ආයිබෝනලන හැමෝටම ඉතින් අද මේ වීඩියෝ කතා කරන ගොඩාක් වැදගත් වෙන මට 100%ක්ම ඉතින් අද මේ වීඩියෝ අපි කතා කරන්නේ ඔයාලා හැම කෙනෙක්ටම වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එම අපේ ෆෝන් එක එදිනෙදා ඇතිතරම් කෝල්ස් එමේ එනවා කාගේ ඉන්නේ කෝල් ආවේ කොච්චර වෙලාවක් කතා කරාද කීයටද කෝල් එක ආවේ ඒ හැම දෙයක්ම අපිට ලිස්ට් එකක් විතර අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒ උදාහරණයක් වශයෙන් ගත්තොත් එම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන මේකේ PDF එකක් විතර. ඉතින් ඔයාලට පේන මෙතන name එකේ ඒ වගේම මෙතන phone number එකේ ඒ වගේම time එකේ ඒ වගේම duration එකේ ඒ වගේම type එකේ ඒ හැම දෙයක්ම අපේ phone එක මේ වෙනකන් කාගෙන්ද call එක ආවේ ඔයාලට එදිනෙදා ඉඳන් ඒ හැම දෙයක්ම ඔයාගේ phone එකේ PDF එකක් හැදෙට save කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක ඔයාලා හැම කෙනෙක්ටම වැඩගත්තේ ඔයාලට එදිනෙදා කාගෙන්ද මෙච්චර කල් කාගෙන්ද call ආවේ ගිය මාසේ කාගෙන්ද call ආවේ වෙලාව කීයද කොච්චර වෙලාවක් කතා කරාද ඒ හැම දෙයක්ම මේක ආරව ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේ ඒ ගැන තමයි කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ එක ලයික් කරලා දාන්න, channel එක subscribe කරන්න. ඒ වගේම intro පස්සේ ඉවරනකම්ම වීඩියෝ බලන්න කොහොමද ඔයාලට ආපු calls එහෙම කොච්චර වෙලාවක් කතා කරාද ඒ හැම දෙයක්ම බලා ගන්න කියලා තමයි අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ. ඔයාලට ඒ දේ කරන්න නම් ඔයාලට පොඩි ඇප්ලිකේෂන් එකක් ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එක Play Store එකට යන්න. ඉතින් Play Store ගිහලා පස්සේ මේ විදිහට සර්ච් කරගන්න. ඉතින් ඔයාලට පේන මෙතන E2PDF කියලා ඔයාලට පේන මෙතන back restore SMS ඒ වගේම call ඒ වගේම contact ඒ වගේම true call. ඉතින් ඔයා මේ ඇප්ලිකේෂන් එක download කරගන්න. ඔයාලට පේනවනේ මෙතන MB 6ක් වගේ තමයි මේ ඇප්ලිකේෂන් එක වෙන්නේ. ඒ වගේම rate එක 4.3 වෙනකම්ම තියෙනවා. ඉතින් ඔයා මේ ඇප්ලිකේෂන් එක download කරගන්න. ඉතින් මම අනිවාර්යෙන් description එකේ මේ app link එක දාන්නම්. ඔයාලට එතනින් ලේසියෙන් download කරගන්න පුළුවන්. ඉතින් ඔයා ඒ විදිහට ඇප්ලිකේෂන් එක download කරලා මෙතනින් open කරගන්න. ඉතින් open කරගත්තාම මේ වගේ interface එකක් ආපුවාම මෙතන tick mark එක දාලා මෙතනින් next යන්න. ඉතින් next කියලා පස්සේ මෙතන ඔයාලට පේනවනේ මේ වගේ interface එකක් ආවොත් එම ඔයාලට පේන මෙතන click to continue කියලා. ඒක click කරපුවාම මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා පළවෙනි option එක SMS ඔයාලට එහෙමනම් අත්‍යවශ්‍ය නම් ඔයාලට එහෙමවත් කරගන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය වෙන contact එක ඉතින් ඔයාලට මෙතන ඔයාලට පේන මෙතන general call log එක. ඉතින් අපි මේ general එක click කරපුවාම මේ වගේ interface එකක් ආපුවාම ඔයාලට පේන මෙතන call log details කියලා. ඉතින් ඔයාලට පේන මෙතන date එක ඒ වගේම date දෙකක් තියෙනවා. එතකොට අර වීල 13 වෙනිදා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් පළවෙනි ඔප්ෂන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනින් දවස කවදා ඉඳන් කවදා වෙනකන්ද ඔයාලට call log එක ඔයාලට PDF එකක් විතර ඔයාලට බලා ගන්න ඕනේ. ලිස්ට් එකක් විතර. ඉතින් ඔයාලට මෙතන කැමති එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට මෙතන පේනවා මෙතන දැන් යන්නේ ජූනි මාසේ. ඉතින් මම මෙතන මේ මාසේ පළවෙනිදා ඉඳන් දාන්න. ඉතින් මම මෙතන done කරන්න. done කළා පස්සේ ඔයාලට කවදා අන්තිම දවසේ මෙතන සිලෙක්ට් කරගන්න පටන් ගන්න දවසේ මෙතන අන්තිම දවසේ මෙතනින් තමයි ඔයාලට දාගන්න ඕනේ කවදා කවද්ද ඔයාලට බලා ගන්න ඕනේ කියලා. ඉතින් ඔයා ඒ විදිහට දාලා පස්සේ ඔයාලට පේනවා මෙතන ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඒකට පේනවා මෙතන call logs detail. ඒ වගේම ඔයාලට පේනවාද only dial call, ඒ වගේම only receive call, only miss call. ඉතින් ඔයා මෙතන කැමති ඔප්ෂන් එකක් දාගන්න. ඉතින් ඔයාලට අත්‍යවශ්‍ය එක මොකක්ද ඔයාලට ආපු calls දෙන්න නැත්නම් miss call නැත්නම් ඔයා ගත්තේ call නැත්නම් ඔයාලට ඔක්කොම calls ටිකද. ඉතින් ඔයා ඔක්කොම ටික අවශ්‍ය නම් ඔයාලට මෙතන පේනවා මෙතන පළවෙනි ඔප්ෂන් එකේ විතර call log details කියලා. ඒ විදිහට මෙතන tick mark එක දාලා පස්සේ මෙතන file name එක ඔයා කැමති file name එකක් දෙන්න. ඉතින් මම මෙතන DC කියලා මම මේ විදිහට DC කියලා දාන්නම්. DC දාලා පස්සේ මෙතන export to PDF කියලා ඔයාලට පේන මෙතන export to PDF එක click කළා පස්සේ මෙතන allow කරගන්න. ඉතින් allow කළා පස්සේ දෙවෙනි option එකත් මෙතන allow කරලා තුන්වෙනි option එකත් allow කරලා පස්සේ ඔයාලට පේන මෙතන please wait. ඉතින් චූටි වෙලාවක් ගිහලා පස්සේ තමයි I think ඔයාලට පේනවා මෙතන file create successful. ඒ කියන්නේ දැන් අපේ file එක දැන් හැදිලා තියෙන්නේ. අපි බලමු මේ file එක අපිට බලා ගන්න පුළුවන්ද කියලා. I think අපි home button එක අපි click කළා පස්සේ ඉතින් ඔයාලට පේනවා මෙතන my file එක. ෆෝන් එක ඕනම my file එකට ගිහලා පස්සේ ඔයාලට පේන මෙතන ඊට පස්සේ ඔයා මෙතන file එක හොයාගන්න. ඉතින් ඔයාලට පල්ලයට ගිහපුවම ඔයාලට පේනවා මෙතන E2PDF. ඒ කියන්නේ මෙතන අපි download කරපු application එක නමින් තමයි මෙතන folder එකක් හැදෙන්නේ. ඉතින් ඔයාලට පේන මෙතන backup restore. ඔයාලට මේ වගේ option දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඊට කලින් ඔයාලට DC කියලා මම ඊට කලින් එකක් හැදුවා. ඒ වගේ අපි මේක තමයි මේ නමින් තමයි අපි save කරේ. ඉතින් ඔයා ඒ නමින් ඉතින්
මොන නමින්ද සේව් කරේ ඒක අත්‍යවශ්‍යයි. ඉතින් ඔයා ඒ විදිහට කරලා පස්සේ මෙතනින් ඉතින් ඔයා එතනින් ඕපන් කරගත්තාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන මෙතන කෝල් ලොග් එකේ ඉතින් ඔයාලට පේන මෙතන ඩේට් එකේ දවස කවදා ඉඳන්ද කෝල් ආවේ නම්බර්ස් ටික ඒ හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවාද මෙච්චර කාලෙද මට කෝල් ආපුවා මේ හැම ඩීටේල් එකක්ම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අන්තිම ඔප්ෂන් එක ගත්තොත් මෙතන මිස් කෝල් එක රිසීව් කෝල් එක ඒ හැම දෙයක්ම කොච්චර වෙලාවක් කතා කරාද ඒ හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා දැන් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වැදගත් වෙන්න ඇති. ඉතින් ඔයා කැමති නම් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක ලයික් කරලා දාන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණාද ඒකත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා දැනගෙන හිටියාද? ඉතින් ආයෙත් ඊළඟ වීඩියෝ එක අපේ හැමෝම ඔයාලට සුබ දවසක්. හැමෝම පරිස්සමෙන් ඉන්න හැමෝටම ජය වේවා යනෝනේ.